හරි ගයිස්, ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ ඩරාස් වගේ ඔයාලට ඕනම බඩුවක් බයි කරන්න පුළුවන් සුපිරිම වෙනස්ම විදිහේ වෙබ්සයිට් එකක් ගැන. හරි ගයිස්, ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාලා කැමති ඕනම ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන ඉවර වෙලා ඒකේ සර්ච් බාර් එකේ dhgate.com කියලා සර්ච් කරගන්න ඕන. අන්න ඒ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ලොග් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පේන මේකත් ඩරාස් එක වගේම පට්ටම ක්වොලිටි එක තියෙන පට්ටම වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක ඇවිල්ලා චයිනා වෙබ්සයිට් එකක්. ඉතින් මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. මේකේ රිවිව්ස් එහෙම තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා මේකට ලොග් වුණායින් පස්සේ කරන්න ඕනේ මෙන්න මෙතන උඩින් join sign in කියලා එකක් තියෙනවා. ආන් ඒක උඩ ටච් කරලා එතන sign in කියන එක ඔබා ගන්න ඕනේ. ඊට පස්සේ එතන sign in කියන එකේ ඔයාලට මෙතනින් ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා මේකට ලොගින් වෙන්න පුළුවන්. නැත්තම් මේ පල්ලෙහා තියෙනවා TikTok, Facebook, Google කියලා. අන්න ඒ තුන ටච් කරලා ලොග් වෙන්න පුළුවන්. මම මෙතනදී Google කියන එක ටච් කරලා මගේ Google account එක දීලා මම වෙබ්සයිට් එකට ලොග් වෙනවා. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩින් පේනවා USD English කියලා. අන්න ඒක උඩ ඔයාලා ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්තයින් පස්සේ ඔයාලට එතන පේනවා ඇති අපේ රට තියෙනවා, ඒ වගේම ship to කියලා එකක් තියෙනවා, ලැන්ග්වේජ් කරන්සි කියලා තියෙනවා. ඉතින් කරන්සි එක ඔයාලා USD වෙලා නැත්නම් ඒක USD දාගන්න ඕනේ. ship to කියන එක LK කියලා දාගන්න. අන්න ඒ විදිහට එතන සෙටින්ග්ස් ටික හදාගන්න. ඒක සාමාන්‍යයෙන් ඔටෝමැටිකලි සේව් වෙලා තියෙන අපි වෙබ් පේජ් එකට ලොගින් වෙද්දි. හරි, ඉතින් ඊළඟට අපි බලමු කොහොමද. ඉතින් මා එකක් කියන්න බැරි වුණා. ඉතින් මේකේ ඩරාස් එකේ වගේම පට්ටම ඔෆර්ස් දෙන්නේ. ඉතින් ඔයාලට පේන විදිහට 90ක් ඔෆර්ස් තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ ඩරාස් එක වගේ කූපන් තියෙනවා. එසේ මෙසේ කූපන් නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන පේන ඩොලර් 12 ඔෆ් එකක් තියෙනවා, ඩොලර් 9 ඩොලර් 18ක ආන් ඒවා ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඒවා ක්ලේම් කරගත්තයින් පස්සේ මෙන්න මේ ඔෆර්ස් ඔයාලට ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඔෆර්ස් එක තියෙනවා දවස් 5යි තව. මං හිතනවා ඉතින් ඒකත් හොඳයි ඉතින් දරාක්ස් වගේ පට්ටම ක්වොලිටි වෙබ්සයිට් එක. ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයාලා කැමති දෙයක් බයි කරන්න කියලා. ඉතින් මං මෙතනින් කීබෝඩ් කියලා ටයිප් කරගෙන කීබෝඩ් එක සර්ච් කරගෙන කීබෝඩ් එක සර්ච් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඩොලර් 21කට වගේ ලස්සන පට්ටම ලස්සන ගේමින් කීබෝඩ් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ටිකක් පල්ලෙහාට ගිහිල්ලා ඉවරලා මම මෙන්න මේ කීබෝඩ් එක සිලෙක්ට් කරගන්නවා. ඒ කීබෝඩ් එක සිලෙක්ට් කරගෙන ඉවර වෙලා ඔයාලට පේනවා ඉතින් මේකේ ඉතින් මේ එයාලා දාලා තියෙන ෆොටෝ වුණත් පට්ටම ක්වොලිටි. පේනවනේ ඉතින් ක්වොලිටි. ආයි ඉතින් කියන්න දෙයක් නෑ, පට්ටම ක්වොලිටි. ඉතින් මම මෙතනින් මෙන්න මේ කීබෝඩ් එක සිලෙක්ට් කරගන්නවා. ඔයාලට මම මේකේ තව පෙන්නන්නම්. ඉතින් මේකේ රිවිව්ස් 5.0 ගිහින් තියෙන ඒ වගේම රිවිව්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කට්ටිය බයි කරලා දාලා තියෙන රිවිව්ස්. ඉතින් දැන් මේක බයි කරන්නේ කොහොමද කියලා මං කියලා දෙනවා. මේකේ බයි නව් කියන එක උඩ ඔයාලා සිලෙක්ට් කරලා ඉවරලා ඉස්සෙල්ලාම මෙන්න මේ එන ඒවා ටික ඔයාලා ෆිල් කරගන්න. හරි, ඉතින් ඔයාලා ඊට පස්සේ මෙතන කන්ටැක්ට් නේම් එක, ඇඩ්‍රස් එක, සිටි එක, පෝස්ටල් කෝඩ් එක, ෆෝන් නම්බර් එකයි කන්ටැක්ට් ඊමේල් එක දීලා සේව් දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන පේමන්ට් මෙතඩ් බලා ගන්න පුළුවන්, වීසා, ඩෙබිට් ඒ වගේ කාඩ් වල. ඉතින් මෙතන ඔයාලා කාඩ් නම්බරේ ඒවා ටික ෆිල් කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන අපි බයි කරපු අයිටම් එක පෙන්වනවා. ඊට පස්සේ අර ටික පිරෙව්වට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේ now කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මිලදී ගත්ත එකට ගාන ගෙවිලා ඔයාලගේ ගෙදරටම මේක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට පට්ටම වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් දරාක්ස් එක වගේම මෙන්න මේ DH Gate කියන එකත් පට්ටම රිකමන්ඩ් කරන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක්. ඉතින් එහෙනම් අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. අදට මම ගිහින් එන්නම්. හැමෝම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.